ඔබ කැමතිද තනි වෙන්න? මං හිතන්නේ කවුරුවත් කැමති නැහැ තනි වෙන්න. තනිකමට ගොඩක් අය බයයි. ඒ වුණාට කොච්චර පිරිවර පිරිවරාගෙන හිටියත් ඕනෙම මොහොතක ඔබ තනිවීම වළක්වන්න කාටවත් බැහැ. එදාට ඔබ කඩා වැටෙනවා සත්තමයි. ඒ තනිකම කියන්නේ ඔබට ඔබව හමු වෙන තැන. ඔබ ඔබටම පෙම් කරන්න පටන් ගන්න තැන. ඔබම ඔබව දරා ගන්න පටන් ගන්න තැන. අන්න ඒ නිසයි තනිකමට පුරුදු වුණ තනිකමට පෙම් කරන තනිකමට චුට්ටක්වත් බය නැති මිනිසු මේ තරම් ශක්තිමත්.